Dominos Style YouTube channel එකට අදත් ඔයගලන්ව ආදරයෙන් පිළිගන්නවා. අද මම අරගෙන ආවේ හරිම රසවත් tacos recipe එකක්. tacos කියන්නේ මුළු ලෝකෙම ප්‍රසිද්ධ මෙක්සිකානු ආහාරයක්. අද අපි බලමු මේ tacos අපේ රසට හරිම පහසුවෙන් ඉක්මනින් හදාගන්නේ කොහොමද කියලා. අපි දැන් මුලින්ම taco shells හදාගමු. taco shells හදාගන්න අපිට පිටි කෝප්පයක් අවශ්‍ය වෙනවා. ඒකටම මම ලුණු තේ හැඳි කාලක්, baking powder තේ හැඳි කාලකුත් එකතු කරගන්නවා. එකතු කරගෙන මම මේකට තෙල් මේස හැඳකුත් එකතු කරගන්නවා. මේ හැමදේම මම description box එකේ දාලා තියෙනවා. ඕගොල්ලෝ එතනින් අරගන්න. දැන් මේ මිශ්‍රණය අපි හොඳින් පොඩ්ඩක් අතින් කලවම් කරගමු. ඊළඟට අපිට පිච්චිමෝලිය අනා ගන්න වතුර අවශ්‍ය වෙනවා. මම මුලින්ම වතුර කෝප්ප කාලක් අරගෙන ඒකින් ටිකින් ටික මේ විදිහට එකතු කරගනිමින් හොඳින් මේ පිච්චිමෝලිය අනා ගන්නවා. මට මේක අනා ගන්න වතුර කෝප්ප කාලකුත් තවත් වතුර මේස හැන්දකුත් අවශ්‍ය වුණා. මේ විදිහට විනාඩි 5ක් විතර අපි මේක අනා ගන්නවා. ඊළඟට තෙල් චුට්ටක් උඩින් දාගෙන විනාඩි 10ක් විතර අපි මේක පිපෙන්න තියෙනවා. ඒ අතර අපිට පුළුවන් අලපිරවුම හදාගන්න. මේ විදිහට පෑන් එකක් ලිපේ තියාගෙන මම මුලින්ම තෙල් මේස හැඳි දෙකක් එකතු කරගන්නවා. ඊළඟට මම සාමාන්‍ය තරමේ ලුණු ගෙඩිය පොඩියට කපාගෙන මේකට එකතු කරගන්නවා. මේ විදිහට පොඩ්ඩක් ලුණු ටික මම මැලවෙන්න තියලා දැන් මම පොඩියට කපාගත්ත සුදු ලුණු බිත් දෙකක් විතර මේකට එකතු කරගන්නවා. ඊළඟට පොඩියට කපාගත්ත අමු මිරිස් කරල් දෙකක් කරපිංච ටිකකුත් මම මේ විදිහට එකතු කරගන්නවා. එකතු කරගෙන හොඳින් මේක මම මැලවෙන්න දෙනවා. දැන් අපි මේකට ලුණු තේ හැන්දක් එකතු කරගමු. ඊළඟට මම මේකට කෑලි මිරිස් තේ හැඳි දෙකක්, ගම් මිරිස් කුඩු තේ හැන්දකුත් එකතු කරගන්නවා. ඔයගලන්ගේ රස අනුව මේ දේවල් අඩු වැඩි කරගන්න පුළුවන්. ඊළඟට මම මේකට ලුණුයි කහයි දාලා හොඳින් තඹගත්ත අල පොඩි කරගෙන කෝප්පයක් විතර මේකට එකතු කරගන්නවා. දැන් අපි මේක හොඳින් මේ විදිහට කලවම් කරගමු. ඕගොල්ලෝ මේ වෙලාවේදී ලුණු බලලා අවශ්‍ය නම් ලුණු එකතු කරගන්න. අපි දැන් අලපිරවුම හදාගෙන ඉවරයි. අපි දැන් taco shells හදාගමු. අපි හදාගත්ත පිටි ඩෝ එක අරගෙන අතින් පොඩ්ඩක් මේ විදිහට නීට් කරලා මම මේක සමාන කොටස් 6කට කපා ගන්නවා. ඊළඟට මම මේකෙන් පිටි බෝල 6ක් හදා ගන්නවා. මේ හදාගත්ත පිටි බෝල අපි දැන් බෝඩ් එකක් උඩ තියලා හොඳින් තුනී කරගමු. ඕගොල්ලන්ගේ ඩෝ එක අතේ ඇලෙනවා නම් මේ විදිහට පිටි වලින් ඩස්ට් කරගෙන හොඳින් රෝලින් පින් එකෙන් මේ විදිහට තුනී කරගන්න. මේ රොටිය තුනී කරගද්දි ගොඩක් මහත නැති වෙන්න මේ විදිහට තුනී කරගන්න. දැන් අපි මේක ලස්සන රවුම් හැඩයකට මේ විදිහට කපා ගමු. මම ඔයගලන්ට තව රොටියක් තුනී කරගන්න හැටි පෙන්නන්නම්. මේ තියෙන්නේ අපි තුනී කරගත්ත අපේ රොටි ටික. දැන් අපි මේ විදිහට හදාගත්ත tacos රොටිය පොඩක් පෑන් එකේ දාලා දෙපැත්ත රත් කරගන්නවා. මේක ගොඩක් වෙලා ඉදෙන්න අවශ්‍ය නැහැ. පොඩ්ඩක් දුඹුරු පාට ලප එනකන් දෙපැත්ත පොඩ්ඩක් රත් කරගන්න.
දැන් අපි ටකෝස් ටික හදාගන්නයි යන්නේ. අපිට අවශ්‍ය වෙනවා අපි හදාගත්ත ටකෝස් ෂෙල්ස්. ඊළඟට මම මෙතන මොසරෙල්ලා චීස් කෝප්පයක් විතර අරන් තියෙනවා. ටොමැටෝ සෝස් ටිකක්. ඊළඟට අපි හදාගත්ත අලපිරුවමත් අවශ්‍ය වෙනවා. දැන් මම මුලින්ම ටකෝස් රොටිය අරගෙන මේ විදිහට හොඳින් ටොමැටෝ සෝස් ගා ගන්නවා. ඊළඟට මම ඒකට උඩින් මොසරෙල්ලා චීස් එකතු කර ගන්නවා. ඊළඟට මම රොටියෙන් භාගයක් පිරෙන්න අපි හදපු අල බැදුම එකතු කර ගන්නවා. මේ විදිහට හදාගත්ත ටකෝස් රොටිය මං හරි මැදින් මේ විදිහට නවා ගන්නවා. අපි දැන් තව රොටියක් හදාගමු. ඉස්සෙල්ලා වගේම මම ටොමැටෝ සෝස් ටිකක් එකතු කර ගන්නවා. ඊළඟට ඒකට උඩින් මොසරෙල්ලා චීස් එකතු කර ගන්නවා. ඊළඟට රොටියෙන් භාගයක් පිරෙන්න අපේ අල බැදුම මේ විදිහට එකතු කර ගන්නවා. දැන් අපි ටකෝස් රොටිය මැදින් මේ විදිහට නවා ගන්නවා. මේ තියෙන්නේ අපි හදාගත්ත ටකෝ ෂෙල් ටික. දැන් අපි මේ ටික හොඳින් පෑන් එකේ දාලා බැදගමු. ඔයගලන්ට අවශ්‍ය ප්‍රමාණයට තෙල් එකතු කරගෙන මේ විදිහට පෑන් එකක දාලා ටකෝ ෂෙල් එකේ දෙපැත්ත හොඳින් ක්‍රිස්පි වෙනකන් මේ විදිහට අපි හොඳින් මේක බැදගමු. මෙතනදී ඔයගොල්ලෝ කැමති ප්‍රමාණයක් තෙල් එකතු කරගන්න පුළුවන්. තෙල් ප්‍රමාණය වැඩි වෙන තරමට අපේ ටකෝ ෂෙල් එකේ තියෙන ක්‍රිස්පි ගතිය වැඩි වෙනවා. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත ටකෝස්. මං හිතනවා ඕගොල්ලොත් මේක ගෙදරදීම හදලා රස බලයි කියලා. මේ වගේ තවත් රෙසිපියක් අරන් මං ආයෙමත් එන්නම්. ඉතින් ඕගොල්ලෝ මේ වීඩියෝ එකට කැමති නම් දුෂානිස් ඩයරි එකට subscribe වෙන්න. මේ වීඩියෝ එක යාළුවොත් එක්ක share කරන්න. ඒ වගේම මට like එකක් දාන්න, comment එකක් දාන්නත් අමතක කරන්න එපා. ඕගොල්ලෝ හැමෝටම සුබ දවසක්.